सुबह दावसा क्या आलू बने मैं वीडियो को बनना और यार साधारण बिल्ली का ना आईसी एकेडमी कोड यूट्यूब ना लिखा वेंगे ना आलू इतना आलू वीडियो करे इतनी आधा मामा वाले के ना आवे गोड़ा पार्टी ने वीडियो का इतनी ये वीडियो रहना खाली अनिवार्य है माफी यूरोप चले सब्सक्राइब कर ला कमेंट कर ला शेयर कर ला लाइक के गुड़ा के ना आप ही है नंदे यहाँ वीडियो एक अटे हरी इतनी आधे वीडियो की अभी कथा करने आने वाट्सएप पे क्या आलू अपडेट टेका के ना इतनी वाट्सएप पे क्या आलू अपडेट टेके ना हाथा कर वाल दान ना जीबी वाट्सएप की रेगा इतनी मेरी ने जीबी वाट्सएप की ना बॉडी ऐप पे कर इतनी ये वाट्सएप पे किंग आप इधर गोड़ा देवर कराने बुला इतनी ये ऐप पे का पावच करना वाला गोड़ा गोड़ा अवधानी पावच करना ने ये मुकदा गोड़ा अप्लाई कराने ना एक ने एक लोग कराने ना गोड़ा देवर लो आज ये वा हितल दमा गांड लो कराने नहीं एक वायक पर नती है एक वाट्सएप पे थी नहीं पे नॉर्मल वाट्सएप पे क्योंकि ना पे प्ले स्टोर का रहा डाउनलोड करेगा ना नॉर्मल वाट्सएप पे इतनी इन्हें प्ले स्टोर का रहा डाउनलोड करेगा नॉर्मल वाट्सएप पे करना बैग यानी जी बी वाट्सएप पे करना फुल वन दे और नॉर्मल वाट्सएप पे करना बैग ले दूँगा आप ये रटे मिस ही करनी ये ते वाट्सएप पे का गुड अपडी हुई इतनी मामा हील देना ये वाट्सएप पे सेटिंग्स वाले घी ला करना पुलवां आलू तुम्हें वैडे के लिए कहता हूँ मालूम कील देनी ये ना बालूंगा भाई अलूत में बैठे गई होना दी इतनी वाला मे वे वाट्सएप को ओपन करना मगे जीबी वाट्सएप मगे नॉर्मल वाट्सएप इतने जीबी वाट्सएप भावित करें तीन आगे नॉर्मल वाट्सएप ओपन करें मैं मगे नॉर्मल वाट्सएप नॉर्मल वाट्सएप ओपन करेगा नॉर्मल वाट्सएप ओपन करना तीन पर टच करें टच करना सेटिंग्स पड़ने क्लिक करें एट टाँचना टच करा बस वोट पेड़ मेरी ना पे अकाउंट चैट नोटिफिकेशन स्टोरेज एंड डेटा हेल्प इनवाइट फ्रेंड की लगा तीन थी अन्न मेन मेरी अकाउंट की मैं पगे ट्रिका की मगवाड़े स्टेट वाकने वाक स्टेटस बढ़ना इतनी स्टेटस बढ़ने का वा नतिकरण कौन दिखा मगवाड़ी वाड़ी करें प्राइवेल अन्न ඊට පස්සේ මෙන්න මෙතන දිනන ස්ටේටස් කිය. ඉතින් මේ ස්ටේටස් කියන දැන් ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන මේ my contact expert කියන දැන් ගිහිල්ලා ඔයා කැමති එකක් කැමති කෙනෙක්ව මෙහෙම ස්ටේටස් පේන දින හදන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනින් හදනවා දැන් ස්ටේටස් පේන්න තියෙන හදනවා. ඉන්න ගොඩ मैंने मेरी स्टेटस पेन तीन हदना मैंने मे वे कट्टी मैंने मे वे गोल स्टेटस पेन तीन हदना तीन वाल मैंने मे वे वाकती कटी उड़ी टच कर मैंने मेतन में हरिया दें हरियाण पास मेदी ओनली शेयर विद्यार मैंने मैं बैठना इतकोड़ना वाक स्टेटस हाड़ना वाल वेगे डन कर मे वाटे बैक पेना हरी हरी तीन मे आईदा एतवा एटल डाटा से आई मैं तीन वाले बार टच कर देवी आईटे अकाउंट के प्राइवेसी के अंदर आई मत जैसे मन टेनवागे वेलावती वेलाइन नेता वाट्सअप आवाम वेलाव పెన్నని విదిదామా మనం కూడా అదని విదికి వెళ్ళింది అని ఇంకా అదే ఇదిగో ఎఫ్బి వేరే సోషల్ మీడియా ఇక హిటియా గేల ఇంక సోషల్ మీడియా ఇక యాప్ ఇక హిటియామ వేన వాట్సాప్ లో తీయని మే ఎవ్రీ వన్ గేల ఇదోడ ఎత్తని ఎత్తకొడి దమ్మం పెన్న ఆ కో ఇక ఆన్లైన్ డేట్ ఆన్ కరుకోమ మెదర ఆన్లైన్ గే పెన్నన ఇంక ఏమనే మే దంగం పెన్నన ఓరే මේ දැන් අපි හිතමුකෝ ඔයා Instagram FB මොනාරි එක හිටියා කියලා. එතකොට ඔයාව ඔන්ලයින් පේන නැති වෙන හැදලි විදිය තමයි මම කියලෙන්නේ යන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට last screen girl එක ගිහිල්ලා මෙතනින් කැමති ID එකක් දෙන්න. My contact Nobi my contact expert කියන everyone දම්ම කියවෙන්නේ everyone කියව මේ කියන්නේ හැමෝටම එක විදිහට පේන හදන්න ඕනේ. माइकन डैट कल मैंने हेमोड़ में मिला वैल्दी बिना सी है मैंने मैंने हाथ हतलिस पाट उदे ऑनलाइन वे हाथ हतलिस पाट वाई ऑनलाइन मेन माइकन डैट एक्सपर्ट एक अभी कट्टी एक विद्या ऑनलाइन पे अला अनेक कट्टी तवा कट्टी ऑनलाइन ने वागे पेन अद्वी नोबी मुकुदाने तीन विद्या इकने लास्ट टाइम पेन अति हद्दी मम्मी दादी ने वाले नोबी मई कंटाक्ट ये गुडाकी दागल मम्मी एवरी वन के दाला डन करना हरी इतनी मन दिन अना
තුන්වෙනි ට්‍රික් එක ඔයා මේකෙන් බෑක් වෙන්න. ඉතින් මේ වැඩ ඔක්කොම හරියනවා. හරි. ඉතින් ආයෙත් මේ වගේ 33 ටච් කරගන්න, සෙටින්ග්ස් වලට යන්න, account වලට යන්න, IC වලට යන්න. ඊට පස්සේ ඔයාට දැන් කියලා දෙන්න ඔයාගේ about එක තියෙන්නේ. ඒ about එක හැමෝටම පේන්න තියෙන හදන විදිය. ඒ කියන්නේ ඔයාලේ about එක කියන්නේ ඔයාගේ මොකක් හරි එකක් දාලා about එක දෙනත් school at home ඔන්න ඔයාලේ ගොඩක් දේවල් ලාදිනා. ඉතින් ඔයාට පුළුවන් එන්නේ එකක් උඩ එකපාර ටච් කරලා ඔයාගේ ආස නැති කට්ටියට ඒක පේනවා නම් ඔයාට පුළුවන් ඒක පේන්නේ තියෙන හැබැයි ඉතින් ඔයාලේ ඒක no bill දීලා තිබ්බොත් ඔයාට පුළුවන් ඒක ඔයාගේ about එකක් නැති විදිහට හදා ගන්න. ඉතින් මම කෙවරිගන් කියලා දාලා තියා ගන්නවා. ඊට පස්සේ ඒකම run කරලා ඔයාගේ මම දැන් මෙහෙමම කියලා දෙනම් ඉතින් අනිත් එකත් නැත්නම් මේක back වෙන ඔයාලට ඒක ගොඩක් ලේසි. ඉතින් මේකෙන් බැක් වෙලා මේ දැන් කියලා ඉන්නේ අනිත් එක. ඉතින් ඒ ෆිල්ටර් එක මම කියලා දෙන්න ලොකු ප්‍රොෆයිල් විච් එක වෙන්නේ තියෙන හැදෙන විදිය. හරි යාළුවනේ. ඉතින් මම මේක තිත්තුන ටච් කරගන්න. සෙටින්ග්ස් වලට යන්න, account වලට යන්න, right වලට යන්න. ඊට පස්සේ යනවා මේ ප්‍රොෆයිල් ෆොටෝ හින්දන්ට. ප්‍රොෆයිල් ෆොටෝ හින්දන්ට ගිහිල්ලා ඔයා කැමති කට්ටිය මෙතන ඉදර ගන්න. ඉතින් මේ ආයෙත් මොලේ මෙයාට පේන්න ආසන තියෙන හැදෙන පුළුවන්. ඔයාට මෙයා හැදෙන පේන්න තියෙන හැදෙන පුළුවන්. මෙයා හැදෙන්න දෙන්න හැදෙන පුළුවන්. ඒ වගේ ගොඩක් කට්ටිය මේ වෙනින් හදන්න පුළුවන් කියලා. ඉතින් ඔයාට පුළුවන් ඒ වගේ කට්ටිය උඩ ටච් කරලා මෙහෙම හරි ලකුණ ටච් කරන්න. එතකොට ඒක මේකට මෙයා එනවා. හරි. ඉතින් මම දැන් කියලා දෙන්නම්. ඔයාගේ live location එක වැරදි විදියට වෙන හදන විදිය. මේ ඔයාලා live location එක කාට share කරනකොට ඔයා වෙනතනින් ඉන්නා වගේ පෙන්වන්න ඕන නම් ඔයාට මේ කුඩේක මාර ටච් කරලා ඒ යවන්න ඕනේ පුද්ගලයාට ඒක යවන්න. ඉතින් හරි. මම දැන් කියලා දෙන්නම් ඔයාගේ WhatsApp chat Teams එකට ෆොටෝ එකක් දාන විදිය. හරි. ඉතින් ඔයාට මුලින්ම තියෙන්නේ මෙන්න මේ විදියට settings වලටම යන්න. ඉතින් මම මේ කියලා දෙන්නේ ඔක්කොම අපේ normal WhatsApp එකේ settings. ඉතින් මම මෙන්න විදියට මෙතන ගියා. ගියාට පස්සේ ඔයාට පුළුවන් මෙතන chat කියන දණ්ඩ යන්න. chat වලදී කියලා ඔයාට පුළුවන් මෙතනින් මේ team කියන දණ්ඩ ගිහිල්ලා light ද dark ද කියලා දෙන්නේ මෙතන දිනවා. ඉතින් system default කියලා. ඉතින් ඔයා කැමති කතාව කරනවා ඉතින් dark කියලා ගන්නවා. ඊට පස්සේ wallpaper වලට ගිහිල්ලා ඔයාට පුළුවන් කැමති wallpaper එකක් මේකට set කරගන්න. ඉතින් මම මෙතනින් මෙන්න මේ wallpaper තමයි දාගන්නේ. ඉතින් ඔයාට මේ wallpaper දාගන්න අනිවාර්යයෙන්ම download කරන්න වෙනවා. ඉතින් මගේ මේ වෙලාවේ මගේ normal data නැති හින්දා මම මගේ gallery එකෙන් තියෙන data ටිකක් දාගන්න photo එකක් දාගන්නවා. ඉතින් මම මෙතනින් දාගන්න මෙන්න මේ වගේ photo එක මගේ යුරුකැල එකේ photo එක දාගන්න මෙන්න මේ විදියට. ඉතින් මෙන්න මෙහෙම දාලා ඒක set wallpaper දීලා ඔයාට පුළුවන් මෙන්න මේක පේන විදිය හදාගන්න. ඉතින් මම මෙන්න මේක මේ විදියට පේන්න දීලා ඔයා මේකෙන් back වෙන. හරි. ඉතින් මම දැන් ගවල් කියලා දෙන්නන්නේ ඔයාගේ WhatsApp එකේ මොකක් හරි වෛරස් එකක් තිබ්බොත් ඔයාගේ මොන හරි WhatsApp එකේ වෛරස් එකක් තිබ්බොත් ඒ වෛරස් එකේ අයින් කරන විදිය තමයි කියලා දෙන්නන්නේ. ඔයා මේකෙන් back වෙන්න මුලින්ම. හරි. මම හිතනවා මෙච්චර වෙලා කියපු දේවල් වලට තේරෙන්නේ නැති කියලා අනිවාර්යයෙන්ම ඔයා ඉතින් මැනේජර් ආයිත් WhatsApp එකට යන්න. මේක ඕන WhatsApp එකක තියෙනවා. ඉතින් අනුරත් මේ වගේ තීත්‍රණ ටච් කරගන්න settings වලට යන්න, chat වලට යන්න, chat කියලා දින එතන ඉතින් ආවා chat වලට යන්න. ඊට අනුරත් මෙතන මේ chat backup කියන එක දෙන්න. chat backup කියන එක දුන්නාම ඔයාගේ ෆෝනේ මොන හරි වෛරස් මීඩියා බ්ලොක් වෙනවා කියලා නම් ඔයාගේව ඔටෝම නැති වෙලා යනවා. හරි. දැන් ඔයාගේ ෆෝනේ WhatsApp එක ගොඩක් speed day වලක් බලන්න ඔයත් ඒක වෙනස පොඩ්ඩක් වල තේරෙයි. හරි. වාඩි ඉඳින් මේ වගේ WhatsApp එක ගොඩක් දැන් speed දලා තියෙනවා. මේ මගේ WhatsApp එක ගොඩක් speed දලා. ඉතින් ආයි settings වලට යනවා. මම ඔයාලට අනිත් එක කියලා දෙන්න. ඔයාගේ chat එකට කියන ඔයා කාට එකට message කළා වට එක delete කරගන්න ඕනේ නම්, ඒ කියන්නේ ඔයාලා මුළු phone එකේම WhatsApp එකේ chat ඔක්කොම delete කරන්න. status ඔක්කොම delete කරන්න ඕන නම් ඔයා කියන මේ chat history වලට යන්න. history වලට ගිහිල්ලා මේ හිල මෙතන clear all chat කියලා එන්නේ කුඩේක පාර ටච් කරන්න. ටච් කරලා මෙන්න මෙතන එකම දාලා ඔයා clear messages කියලා දෙන්න. ටිකක් වෙලානකොට දැන් ඔයාලගේ WhatsApp එකේ ඉස්සරහට ගිහලා බලන home screen එකට ඔයාගේ chat ඔක්කොම මැකිලා ඇතිවා. chat කරපු ඔක්කොම මැකිලා ඇතිවා පේන ඇති. දැන් මං මගේ යාළුවෙක් ගාලු වෙන්න නම් ඉතින් එයාගේ ඔක්කොම මං මේ message කරපු ඔක්කොම මැකිලා. ඉතින් මං තව කෙනෙක් ගාවට යනවා. ඉතින් මේ අයියගේ WhatsApp එකේ දැන් ඔක්කොම මැකිලා. ඉතින් ඒ වගේ හදා ගන්න පුළුවන්. ඉතින් මොකෝ කියන දාවන් කියලා දුන්න වීඩියෝ එක. ඔයාලා ගොඩක් වටිනවා ඉතින් කියලා මම අනිවාර්යයෙන්ම හිතනවා. ඉතින් මොකද ඒකට හේතුව සමහරක් කට්ටිය GB WhatsApp download කරගන්න. ඉතින් ඒක GB WhatsApp එක download කරන්න දන්නේ නැහැ.
प्ले स्टोर जीबी वाट्सएप जीबी वाट्सएप अनिवार्य वीडियो को अनिवार्य पल कमेंट अनिवार्य जीबी वाट्सएप ट्यूटोरियल अनिवार्यमेनवा ඉතින් මම අද ගෙනාවා වාට normal whatsapp එකේ new update එක. ඉතින් ඔයාලා ඒක update කළා තමයි මේක කරන්න ඕන තමයි වාට මේක ලේසියෙන්ම මේ මම කිව්ව විදිහට වැඩේ කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම අපේ වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාලා, comment එකකුත් දාලා අපේ වීඩියෝ එක share කරලා අනිවාර්යයෙන්ම අමතකම කර YouTube channel subscribe කරලා notification bell icon එක on කරගෙනම වීඩියෝ එක අනිත් වීඩියෝ එකට යන්න. එහෙනම් ඉතින් ඔයාලට ජයම වේවා. අපි ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.